බල්ලෝ දකින්නේ කළු සුදු ලෝකයක් කියලා ඔබ හිතාගෙන හිටියද? ඒක බොරුවක්. අපේ ඇස්වලට වඩා වෙනස්ව ඔවුන්ට ලෝකය පෙනෙන්නේ නිල්, කහ සහ අලු වර්ණ වලින් විතරයි. ඒ නිසා තමයි රතු පාට බෝලයක් තනකොළ ගොඩක තිබුණම හොයාගන්න ඔවුන්ට අමාරු. හැබැයි ඔවුන්ට සුපිරි බලයක් තියෙනවා. ඔවුන්ගේ ඇස් ඇතුලේ තියෙන ටැපටම් ලුසිඩම් කියන ස්තරය නිසා රෑට අපිට වඩා පස් ගුණයක් හොඳින් ඔවුන්ට පේනවා. ඒ වගේම බල්ලෝ කාලයත් එක්ක පරිණාමය වුණා අපේ හිත් දිනා ගන්න. පපි අයිස් කියන්නේ නිකම්ම බැල්මක් නෙවෙයි. ඒක ඔවුන් අපි වෙනුවෙන් හදාගත්ත භාෂාවක්. ඔබ ඔබේ බල්ලාගේ ඇස් දෙක බලාගෙන ඉන්නකොට ඔබ දෙදෙනාගේම ශරීරයේ ඔක්සිටෝසින් හෙවත් ආදර හෝමෝනය නිපද වෙනවා. ඒක හරියට ඇස් වලින් බදා ගන්නවා වගේ වැඩක්. ඔවුන්ගේ ඇස් දිහා හොඳින් බලන්න. එතන තියෙන්නේ වචන වලට පෙරලන්න බැරි ලොකු ආදරයක්.